ඉතින් රියසන් අපේ YouTube channel එකේ තවත් වීඩියෝ එකකට බොහොම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ සාමාන්‍යයෙන් අපිට පාරතොටේ දකින්න හම් වෙන වාහනයක් වුණාට ටිකක් අපේ channel එකේ වෙනස් විදිහේ වාහනයක් තමයි අද අපි අරගෙන ආවිලා තියෙන්නේ. ඉතින් නමින් ගත්තොත් එම Hyundai නැත්නම් Hyundai Tucson නැත්නම් Tucson කියලා කියනවා. ඉතින් එක එක නම් කියනවා. ඉතින් අන්න ඒ જાතිය වාහනයක් තමයි අද අපි ඕගොල්ලන්ට අපේ රියසන් YouTube channel එකෙන් අරගෙන ආවිලා තියෙන්නේ. ඉතින් මේ මොකද්ද මේ වාහනේ තියෙන විශේෂත්වය? ඉතින් අපිට මේ දැන් මේ දවස්වල මේ පෙට්‍රල් ඩීසල් ඔක්කොම සෑහෙන මුදලකට වැඩි වෙයි අර මේ ඔක්කොමත් එක්ක පෙට්‍රල් මිලට ගැලපෙන ඩීසල් වාහන ඒ වගේම crossover SUV එකක් විදිහට අපිට ගන්න පුළුවන් වෙන විදිහේ මාකට් එකේ බලාගෙන පුළුවන් වෙන විදිහේ වාහනකින්ද තමයි අද අපි මෙන්න මේ වාහනේ ඕගොල්ලන්ට අරගෙන ඇවිල්ලා තින්නේ. ඉතින් මේ වාහනය 2004 ඉඳන්ම සවුත් කොරියන් මැනුෆැක්චරර් කෙනෙක් කියලා ඉන්න Hyundai එහෙම නැත්නම් Hyundai කියන බ්‍රෑන්ඩ් එකෙන් අපිට බලා ගන්න පුළුවන් වෙන විදිහේ වාහනයක්. ඉතින් crossover SUV කියන කැටගරි එකට තමයි මෙන්න මේ වාහනය අයිති වෙන්නේ. ඉතින් මේක අපිට පාරතොටේ දකින්න හම්බෙන Santa Fe කියන අන්න ඒ වාහනේට වඩා එක ට්‍රිම් එකක් පල්ලෙහාන් ඒ වගේම Corsa Creta කියන අනිත් මේකෙන් අපිට බලාගන්න පුළුවන් ට්‍රිම් නැත්නම් මොඩල්ස් වලට වඩා උඩින් තමයි මෙන්න මේ Tucson එක අපිට බලාගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් 2004 ඉඳන්ම අපිට මේ වාහනය මාකට් එකේ බලාගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේ අපි ගෙනල්ලා තියෙන 2011 ඉඳන් වගේ අපිට බලාගන්න පුළුවන් වෙන ජෙනරේෂන් එකේ වාහනයක්. ඉතින් ඒ දවස්වල සාමාන්‍ය මේකේ ග්ලෝබල් මාකට් එක ගත්තාම අපිට ට්‍රිම් ලෙවල්ස් කීපයක් බලාගන්න පුළුවන්, විවිධ ඔප්ෂන්ස් කීපයක් බලාගන්න පුළුවන්. හැබැයි ලංකාවේ සිටුේෂන් එකට එනකොට මේ වාහනය ගොඩාක් දුරට 99%ක්ම අපිට මේ ලංකාවේ ඒජන්ට් විසින් තමයි මේ වාහන ටික බලාගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මේ වාහන වලින් අපිට ඩීසල් පෙට්‍රල් දෙකෙන්ම බලාගන්න පුළුවන් 2 ලීටර් වේරියන්ට්ස් එකෙන් තමයි අපිට බලාගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මේ සාමාන්‍යයෙන් අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ ලෝකේ ට්‍රිම්ස් කීපයක් බලාගන්න පුළුවන් වුණාට ලංකාවේට තියෙන්නේ අර බේසික් ට්‍රිම් එකට ඇඩඩ් ඔප්ෂන්ස් විදිහට ගන්න පුළුවන් විදිහට. ඉතින් අපිට sunroof, leather electric, ඊට පස්සේ push start, dual multifunction steering wheels, alloy wheels ඒ වගේ ඔප්ෂන්ස් ගොඩාක් අපිට මෙන්න මේ වාහනේට කස්ටමයිස් කරලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේ මම performance ගැන ඉතින් ටිකක් වැඩිපුර කතා කරන්න. හැබැයි අපිට මේන්ලිම මේකේ 6 forward auto එකක් සහ manual විදිහට දෙකක් අපිට මේන් ඩ්‍රයිව් ට්‍රේන්ස් දෙකක් විදිහට බලාගන්න නැත්නම් ට්‍රාන්ස්මිෂන් වර්ග දෙකක් බලාගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් අපි අද ගෙනල්ලා තියෙන්නේ සාමාන්‍යයෙන් ටිකක් අර ඇඟට දැනෙන්න වාහන ඩ්‍රයිව් කරන්න කැමති කට්ටිය ගොඩක් ආස කරන මැනුවල් නැත්නම් ඩීසල් මැනුවල් වාහනයක් තමයි මෙන්න මේක අපි අදගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් කතා කරන දේවල් ගොඩක් තියෙනවා. අපි සුපුරුදු පරිදි performance වලට ගිහිල්ලා ඊට පස්සේ වාහන exterior එක interior එකට ගිහිල්ලා වාහනේ drive කරලා බලමු. මේ වාහනේ අපි දවසක් ගන්නවා නම් ඕගොල්ලෝ දැනගෙන ඕන දේවල් මොනවද කියලා. ඉතින් මේ ඕගොල්ලන්ගේ වාහන සීනේ ඕගොල්ලන්ට බරක් වෙන්නේ නැතුව ඕගොල්ලන්ට ඉෂ්ට කරලා දෙන්න වෙරදරන ලංකාවේ එකම 7 රිය 7 සමගින් මම නිපුල් දෙමින්ද. හරි ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට වාහනේ එන්ජින් බේක බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. මම ඉස්සෙල්ලා කිව්වා වගේ 2 ලීටර් පෙට්‍රල් සහ 2 ලීටර් ඩීසල් එන්ජින් වේරියන්ට්ස් දෙක තමයි අපිට මේ බලා ගන්න පුළුවන් හම්බ වෙන්නේ. ඉතින් මේක ඩීසල්. ඉතින් අපි ඒ හින්දා අද ඩීසල් එන්ජින් එකෙන් තමයි කතා කරන්නේ. ඉතින් 2 ලීටර්
inline 4 common rail technology එකත් එක්ක තියෙන diesel engine එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ 181 horsepower generate කර ගැනීම හැකියාවක් තියෙන. ඒ වගේම 395 newton meter torque එකක් සාමාන්‍යයෙන් RPM 1800 3500 වගේ range එක ඇතුළේදී generate කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ වාහනෙන් ඒ නිපදවෙන බලය කොටස් දෙකකට එහෙම නැත්නම් මේ දෙවිදිහකට අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. two wheel එහෙම නැත්නම් front wheel drive එහෙම නැත්නම් all wheel drive විදිහට. ඉතින් මේ වාහනේ front wheel අපිට all wheel එකකුත් ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ නිපදවෙන බලය 6 speed auto transmission එකකට හෝ 6 speed manual transmission එකකට අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේකේ තියෙන හැම option එකක්ම හැම engine variant එකක්ම අපිට මෙන්න මේ කියන transmission ಜಾති දෙකට ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් performance specs වලට ආවම සාමාන්‍යයෙන් 0 to 100 යන front wheel වාහනේදී 9.4 seconds වගේම all wheel එකේදී සාමාන්‍යයෙන් 10 seconds විතර ගත වෙනවා කියලා තමයි කියන්නේ. ඉතින් ඒ වගේම top speed එකට ආවමත් 193ක් විදිහට front wheel එකෙත් 194ක් විදිහට all wheel එකෙත් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් fuel consumption එකට ආවමත් ඔටෝ එක සාමාන්‍යයෙන් නගරාසන්න ප්‍රදේශවලදී කිලෝමීටර් 8ක් ලීටර් එකකට වගේම මැනුවල් එක සාමාන්‍යයෙන් 10ක් විතර කරන්න පුළුවන්. ඒ වගේම එළියට යනකොට දෙකම සාමාන්‍යයෙන් 14ක් 16ක් වගේ කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් 54 ලීටර් ෆියුල් ටැංක් එකක් අපිට හම්බ වෙලා තියෙනවා වාහන ජාති දෙකේම. ඒ වගේම වාහනේ සර්විස් එකට ඒ දවස්වල සාමාන්‍යයෙන් ඒජන්ට් කෙනෙක්ගෙන් රුපියල් 15000ක විතර මුදල තමයි ගත වුනේ. හැබැයි දැන් ඊට වඩා සෑහෙන වැඩි මුදලක් අනිවාර්යයෙන්ම වැය විය යුතුමයි. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට බොහොම ලේසියෙන් performance specs ගැන කතා කරන්න තියෙන්නේ. පොඩි ඉන්ටරෙස්ටිං දෙයක් පෙන්වන්න තියෙනවා. මෙතන මේ එන්ජින් එකේ කව එක ලබා ගන්න එක පවා ඔප්ෂන් එකක් විදිහට තමයි මෙන්න මේ වාහනෙන් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් අපි ඔහොමම වාහනේ exterior design එක ගැන දැන් කතා කරමු. ඉතින් දැන් අපිට වාහනේ exterior design එක ගැන තමයි කතා කරන්න තියෙන්නේ. ඉතින් බොහොම හුරුබුහුටි crossover එකකට ගැලපෙන විදිහේ typical South Korean design එකක් අපිට බලා ගන්න පුළුවන්. හැබැයි අනිවාර්යයෙන්ම එක දෙයක් කියන්න ඕනේ. දැන් මේ ගොඩාක් ප්‍රසිද්ධ manufacturers ලා අනිත් regions වල ඉන්න කට්ටියගේ ඩිසයින්ස් සාමාන්‍යයෙන් අපිට ඇහැට කනට නිකන් එච්චර වදින විදිහේ ඩිසයින්ස් දැන් එන්න පොඩ්ඩක් අඩු වෙලා තමයි තියෙන්නේ. හැබැයි මෙන්න මේ South Korean සහ නැත්තම් සමහර brands වල especially මේ Hyundai වල මාර ලස්සන දැන් මේකේ මේ 2 zone එකේ වුණත් latest design එක ගත්තොත් එහෙම මාර ලස්සන design එකක් eye catching design එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපි දැනට මේ design එක ගැන කතා කරමු. ඉතින් අර කිව්ව හොරබෝටි look එක අපිට ඒ විදිහටම හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ වාහනේ අර ලොකුවට එහෙමයි කියලා අපිට කතා කරන්න දේවල් ඇත්තටම ගොඩාක් හම්බ වෙලා නැහැ. හැබැයි අර මේ හොඳ pleasant එකක් තියෙන ආසා හිතෙන අපිට බය නැතුව ලැජ්ජ නැතුව වාහනේ අපිට කැමති තැනකට අරන් යන්න පුළුවන් වෙන විදිහේ බොහොම ලස්සන successful design එකක් තියෙනවා කියලා කිව්වොත් මම හිතන්නේ මම හරි. ඉතින් මම අර කිව්වා මේ base model එකට opt කරලා එහෙම නැත්නම් options add කරලා හදාගන්න පුළුවන් වෙන විදිහට මේ වාහනේ වෙනස්කම් තියෙනවා කියලා. ඉතින් මේ මෙන්න මේ තියෙන මේ plastic grill එක වෙනුවට අපිට chrome package එකක් ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ grill එක replace වෙනවා chrome fittings එක. ඊට පස්සේ මෙන්න මේ fog light cowling එක වෙනස් වෙනවා. door handles ටික වෙනස් වෙනවා. පිටිපස්සේ chrome parts add වෙනවා. ඒ වගේ ගොඩක් දේවල් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම දැන් මේ වාහනේ තියෙන halogen light අපිට ඒවා xenon lights වලට upgrade කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ එක එක වෙනස්කම් ඒ වගේම මෙතන මේ engine එක මම ඔයගොල්ලන්ට පෙන්වුවේ engine cover එක ඒ වගේ දේවල් අපිට add කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව මෙන්න මෙහෙම Hyundai එහෙම නැත්නම් Hyundai logo එක අපිට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් crossover එකක් එහෙම නැත්නම් SUV category එකට ගැලපෙන විදිහේ වාහනයක්. ඉතින් ඒ හින්දා සෑහෙන හොඳ approach angle එකක් අපිට වාහනේ ඉස්සරහින් මෙන්න මේ වගේ අපිට පාර තොටේ ඕනම තැනක යන්න පුළුවන් වෙන විදිහේ බොහොම හොඳ angle එකක් නැත්නම් area එකක් අපිට මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. air intake විදිහට මෙන්න මේ area එක functional විදිහට තියෙනවා. මෙන්න මේ ටික අපිට design fact එකක් විදිහට තමයි බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් අපි ඔහොමම ටක් ගාලා වාහනේ side view එක ගැන කතා කරන් පටන් ගමු. ඉතින් අර crossover කියන design එක අපිට ආයෙත් පාරක් බොහොම හොඳින් බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඒ වගේම සෑහෙන හොඳ ground clearance එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් අපිට standard 17 inch wheels තමයි මේ වාහනේ බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකත් අපිට 18 inches වලට customized alloy wheels දාලා අපිට opt කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපි වාහනේ drive කරනකොට අපි බලමු වාහනේ turning radius එක සහ මේ වාහනේ manual කරනකොට මොන වගේද තත්ත්වය වෙන්නේ කියලා. ඉතින් ඒත් එක්කම අපිට මෙන්න මේ වගේ wing mirrors බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. මේ wing mirrors ගන්න එක පවා option එකක්. ඉතින් මේ wing mirrors එනවා නම් අපිට foldable power mirrors එනවා. මේ wing mirror එක අපි ගන්න නැත්නම් මේක අපිට foldable විදිහට එන්නේ නැහැ. normal power mirrors විතරයි අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් අර මේ වාහනේ අපිට keyless entry ගන්න පුළුවන්. ඒ keyless entry එක power option එකක් විදිහට තමයි ගන්න හම්බෙන්නේ. ඒ වගේම මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේවත් අපිට chrome වලින් ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මම
ඉස්සල පෙන්වුවාගේ සෑහෙන හොඳ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් අපිට බලා ගන්න පුළුවන් ලංකාවේ පාර තොටේ ඕනම තැනක බොහොම පහසුවෙන් කිසිම ප්‍රශ්නයක් නැතුව යන්න හැකි වෙන්න පුළුවන් වෙන විදිහට. ඉතින් ඒත් එක්කම මෙන්න මේ වගේ හුඩ් රේලින්ග්ස් දෙකක් අපිට හම්බ වෙලා තිනවා. ඉතින් මෙන්න මේ වගේ අපිට ඩෝස් බොහොම හොඳට ගන්න පුළුවන් අපිට මෙන්න මේ වගේ ස්කප් බෝඩ්ස් බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඒ වගේම පිටිපස්සිනුත් මෙන්න මේ වගේ සෑහෙන හොඳ ඇන්ගල් එකකට අපිට වාහනේ ඇතුළට යන්න පුළුවන් වෙන විදිහට බොහොම ලේසියෙන් පහසු විදිහට affordable විදිහට තිබ්බ වුණාට අපිට අර දකින්න ඕන ඒ day to day comfort එක අපිට බොහොම ලස්සනට හම්බෙලා තියෙනවා කියලා කිව්වොත් මම හිතන්නේ මං අනිවාර්යෙන්ම හරි. ඉතින් ඊට අමතරව අපිට එහෙම ලොකුවටම මේ product දෙක පෙන්වන්න විතර iX35 කියලා තමයි මේකේ මේ වාහනේ විතරක් මේ ස්කෆ් බෝඩ් එක අපිට බලා ගන්න පුළුවන්. මේ iX35 කියන්නේ ඒෂියන් නොවන තවත් රීජන් එකකට ගිහිල්ලා තියෙන විදිහේ වාහනේ. නැත්තම් අපි දැන් ඔය සාමාන්‍යයෙන් දන්නවනේ එක එක වාහන එක එක රීජන්ස් වලට යනකොට එක එක නම් වලට ඇවිල්ලා තියෙන. ඉතින් මෙන්න මේ iX35 කියන්නේ ඒ වගේ තවත් එක නමක් තමයි මෙන්න මේ 2 zone එක අඳුන්වන. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට වාහනේ සයිඩ් විව් එක ගැන කතා කරන්න තියෙන්නේ. අපි එහෙමම වාහනේ රියර් ඩිසයින් එක ගැන දැන් කතා කරමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට වාහනේ රියර් ඩිසයින් එක බලාගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් අර ක්‍රොස්ஓවර් එකෙන් එන්න ඕනේ ඒ බල්කි ගතිය අපිට බොහොම ලස්සනට බලාගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. රියර් වයිප් එකක් තියෙනවා, සෙන්ටර් මවුන්ටඩ් බ්‍රේක් ලයිට් එකක් තියෙනවා. අපිට අර ෂාක් ෆින් එක වගේ එකක් හම්බෙන්නේ නැහැ. හැබැයි ඒකට හරියට ඇන්ටන එක හම්බ වෙනවා. 2 zone CRDI common rail diesel engine කියන එක අපිට ඒකෙන් බලාගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව ඉස්සරහා වගේම පිටිපස්සෙත් අපිට normal halogen වගේ නැත්නම් normal lights උත් එක්ක තමයි අපිට rear lamps බලාගන්න හැකියාවක් ගන්න. හැබැයි මේක මේ පැත්තට බොඩි එකටත් ටිකක් අර quarter panel එක පැත්තටම ගිහිලා තියෙන හින්දා ටිකක් අර ඩිසයින් එක ටිකක් අප්ලිෆ්ට් කරලා ගන්න පුළුවන් වෙන විදිහට බලාගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒ වගේම අර chrome package එක තියෙනොත් පිටිපස්සිනොත් අපිට chrome parts බලාගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් පේනවනේ සාමාන්‍යයෙන් මගේ නී එක ගාවට වගේ තරම් වෙන සෑහෙන ලොකු උසක් තියෙනවා. ඉතින් බොහොම ලේසියෙන් පහසුවෙන් මේ crossover සහ SUV කියන කැටගරි එකට අයිති වෙන විදිහේ වාහනයකට ගැලපෙන විදිහේ ground clearance එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් අපිට මෙන්න මේ විදිහට boot එක open කරගන්න පුළුවන්. සෑහෙන massive boot space එක බොහොම ලේසියෙන් අපිට ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් දෙපැත්තනොත් අපිට තව පොඩි මෙන්න මේ පැත්තෙන් කවුලුවක් අපිට හම්බ වෙලා තිනවා. ඉතින් ඒක ඉස්සුව ගමන් අපිට අපේ spare wheel එක සහ ඒකට අදාළ tool kit එක බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් අර මේ එදිනෙදා වැඩ කටයුතු ටික බොහොම ලේසියෙන් පහසුවෙන් කරගන්න try කරන හදන එක්කෙනෙක්ට බොහොම වටින වෙන විදිහේ වාහනයක්. ඉතින් ඒ වගේම වාහනේ තියෙන මිලත් එක සසදලා බලද්දි අපිට සාමාන්‍යයෙන් මේ අර ගන්න ඕන බෙනිෆිට් එක හැම පැත්තෙම ගන්න පුළුවන් වෙන විදිහට හැදලා තියෙන ක්‍රොස් ඕවර් එකක් විදිහට මෙන්න මේ Hyundai Tucson එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඉතුරු වෙලා තියෙන්නේ අපිට ඉන්ටීරියර් ගැන කතා කරන්න තියෙන. යතුරු මගේ අතේ තියෙනවා. අපි දැන් ඉන්ටීරියර් එකට ගිහිල්ලා කතා කරමු. හරි, දැන් අපි මේ Hyundai Tucson එකේ ඉන්ටීරියර් ගැන කතා කරමු. ඉතින් මගේ අතේ යතුරු තියෙනවා. මෙන්න මේ කෑල්ල එළියට දාලා අපිට මේ push start පවා ගන්න පුළුවන් ඔප්ෂන් එකක් තියෙනවා. හැබැයි මේ වාහනේ අපිට key start තමයි හම්බෙලා තියෙන්නේ. ඔන්න ඔය විදිහට අපිට බොහොම ලේසියෙන් වාහනේ ස්ටාර්ට් කරගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේ ස්ටික් එකට කැමති කට්ටියට තමයි මේ වාහනේ එක්ස්ක්ලූසිව්ලි අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් සුපුරුදු පරිදි දකුණු පැත්තෙන් වම් පැත්තට කතා කරමු. ඉතින් ඉන්ටීරියර් ක්වොලිටි එකට ආවම ඉතින් සාමාන්‍යයෙන් අර මේ යුරෝපියන් වාහනවල වගේ නම් බෑ. ඉතින් අපිට හැමතැනම මේ ස්ක්‍රැචි ප්ලාස්ටික්ස් තමයි බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. හැබැයි ඉතින් මේ වගේ වාහනයකින් අපි එහෙම ලොකු දේවල් බලාපොරොත්තු වෙන්නෙත් නැහැ. ඉතින් දකුණු පැත්තෙන් වම් පැත්තට කතා කරන් පටන් ගත්තොත් එimhe අපිට power mirrors හම්බ වෙනවා. ඒ වගේම අපිට power windows හම්බ වෙනවා. මේකේ මේ දකුණු පැත්තේ විතරක් auto down කරන්න පුළුවන්. හැබැයි උඩට කරන්න බෑ. එතකොට ඒක අපි manually තමයි කරන්න ඕනේ. ඉතින් ඊට අමතරව අපිට සාමාන්‍යයෙන් පොඩි වතුර බෝතලයක් දාගන්න පුළුවන් විදිහේ door bin එකක් අපිට හම්බෙලා තිනවා. අපිට tweeters හම්බෙලා තිනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ grab handle එකක් මෙන්න මෙතනින් හම්බෙලා තිනවා. ඉතින් අර මේ ටිකක් මේ crossover එකේ එළියෙන් ටිකක් කුඹලගේ තිබ්බට ඇතුළට එන ආවම නම් පොඩි cramped ගතියක් ඇත්තටම කිව්වොත් තේරෙනවා. ඉතින් එතනින් දකුණු පැත්තට ආවම අපේ මෙන්න මේ seating position එකට අපිට එන්න තියෙන්නේ. අපිට සුපුරුදු පරිදි දකුණු පැත්තෙන් අපේ hazard lever එක සහ වම් පැත්තෙන් අපිට wipers control කරගන්න පුළුවන්. ඉතින් එතනින් ඇතුළට dashboard එක පැත්තට ගියාම අපිට වම් පැත්තෙන් RPM meter එක බලා ගන්න පුළුවන්. දකුණු පැත්තෙන් අපිට අපේ speedometer එක බලා ගන්න පුළුවන්. ඊට
අමතරව පුංචි ස්ක්‍රීන් එකක් මැද්දෙන් තියෙනවා. ඒකෙන් අපිට ෆියුල් ගේජ් එක සහ අපේ හීට් එක බලා ගන්න වගේම අනිකුත් වාහනයට අවශ්‍ය වෙලා තියෙන බේසික් ඉන්ෆර්මේෂන් ටික බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. I think මේ ස්ටියරින් වීල් එකට ආවහම අපිට මෙන්න මේ වගේ සින්තටික් ප්ලාස්ටික් වගේ දේවලුත් මැටීරියල්ස් උත් එක්ක තමයි ස්ටියරින් වීල් එක බලා ගන්න පුළුවන්. වම් පැත්තෙන් අපිට ඔඩියෝ කන්ට්‍රෝල් කරගන්න නැත්නම් අපිට මෙන්න මේ පැත්තට අවශ්‍ය බටන්ස් ටික බලා ගන්න පුළුවන්. මේක සිංගල් මල්ටි ෆන්ක්ෂන් ස්ටියරින් වීල් එකක්. දකුණු පැත්තෙන් අපිට ක්‍රූස් කන්ට්‍රෝල් ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. I think ඒත් එක්කම ඉතින් දකුණට එනකොට අපිට මේ අර වාහනේ පොඩ්ඩක් අර ටික අමුතු ඩිසයින් එකක් එක්ක තමයි මේ වාහනේ ඉන්ටීරියර් එක බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙන්නේ. ඉතින් මේ අපිට AC ලුවර්ස් 4ක් හම්බ වෙලා තියෙනවා. පිටිපස්සේ ටියර් එක හීට් කරන එක බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඒත් එක්කම මෙන්න මේ වගේ බොහොම බේසික් නැත්නම් අපිට බලා ගන්න හැමදේම හරිම සරල විදිහට තියෙන විදිහේ ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් එකක් නැත්නම් අපේ ඔඩියෝ ප්ලේ එක බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. I think අපිට සිංගල් ක්ලයිමේට් කන්ට්‍රෝල් ක්ලයිමේට් පැනල් එක තමයි හම්බෙන්නේ. ඉතින් අපේ බ්ලෝවර් ස්පීඩ් එක මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. ටෙම්පරේචර් එක මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම අදාළ මොඩ්ස් ටික අපිට මෙන්න මේ විදිහට මෙතනින් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. I think මෙන්න මෙතනිනුත් අපිට නිකන් අර grab handles වගේ දෙයක් හම්බ වෙලා තියෙනවා. ඒ වගේම මෙන්න මෙතනිනුත් තව ස්ටෝරේජ් එකක් හම්බ වෙලා තියෙනවා. 12 volt outputs දෙකක් හම්බ වෙලා තියෙනවා. ඒ වගේම aux එකට සහ මේ iPod සහ USB පාවිච්චි කරන්න පුළුවන් වෙන විදිහේ USB port එකක් මෙන්න මෙතනින් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. I think මම ටික සාමාන්‍යයෙන් ඉඩ කඩ ගැන කතා කරන්න ආපු හින්දා මම එහෙම කැබි හෝල්ඩර් එක පෙන්වන්න. ඉතින් කැබි හෝල්ඩර් මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. කප් හෝල්ඩර්ස් දෙකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ තව චූටි එකක් අපිට මෙතනින් තියෙනවා. ඒ වගේම තවත් මෙන්න මේ වගේ සාමාන්‍යයෙන් හොඳ කම්පාර්ට්මන්ට් ස්ටෝරේජ් ඒරියා එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මෙන්න මේ වගේ අපිට මූව් කරන්න බැරි ආම්රෙස්ට් එකක් මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව අපිට මැනුවල් ගියර් ලීවර් එකක් තමයි හම්බෙලා තියෙන්නේ. ඉතින් අපිට ඔයගොල්ලන්ට පේනවා මෙතන තියෙන ඒ වලින් 1 2 3 4 5 6 වෙනකන් තියෙනවා. ඉතින් රිවර්ස් එකට දානකොට අපි ෆුල් ක්ලච් එක පාගලා මෙන්න මේ කැල්ල මෙහෙම උඩට උස්සලා තමයි රිවර්ස් එකට දාන්න ඕනේ. එහෙම නැත්නම් මොකද මේක අපි නිකන් දැම්මොත් එහෙම ඒක 1 එකට තමයි නැත්නම් ෆස්ට් කී එකට තමයි වැටෙන්නේ. ඉතින් ඒ වගේ දේවල් ටිකක් කතා කරන් තියෙනවා. ඉතින් මම දැන් සාමාන්‍යයෙන් මැනුවල් වාහන පදිනකොට මම ටිකක් සාමාන්‍යයෙන් ගොඩාක් සීට් එක ඉස්සරහට ගන්නවා. මේ මොකද මට ක්ලච් එක සම්පූර්ණයෙන් බිමටම බොහොම ලේසියෙන් පා ගන්න පුළුවන් ප්‍රමාණයට වෙනකොට ඉතින් ඒ ප්‍රමාණයට ආවම මට සාමාන්‍යයෙන් තරමක හොඳ ලෙග් ස්පේස් එකක් තියෙනවා. හැබැයි හෙඩ් රූම් එක ගැන කිසිම දෙයක් බය වෙන්න විදිහක් නැහැ. අවශ්‍යතාවයක් නැහැ. මොකද මේක ක්‍රොස් ඕවර් ඩිසයින් එකකට හැදිලා තියෙන වාහනයක්. ඉතින් අනිවාර්යයෙන්ම ඕනම ප්‍රමාණයක පුද්ගලයාට බොහොම ලේසි හොඳ හෙඩ් රූම් එකක් ලබා ගැනීමේ හැකියාව මේ වාහනේදීත් අපිට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මේකෙත් අපිට මේ ඩ්‍රයිවර් සයිඩ් එකට ලෙදර් ඉලෙක්ට්‍රික් සීට්ස් ගන්න පුළුවන්. මේක අපිට ෆුල් ෆැබ්‍රික් සීට් එකක් තමයි මෙන්න මේ වගේ බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙන්නේ. සාමාන්‍යයෙන් දැන් මේ වාහනේ මේ වෙලාවේ ඕඩෝමීටර් එකේ අපිට 139,000 කිලෝමීටර්ස් පෙන්නනවා. හැබැයි තාමත් මේ සීට්ස් සාමාන්‍ය මට්ටමකට හොඳ මට්ටමේ තියනවා කියලා කිව්වොත් මම හිතන්නේ මම ඇත්තටම වැරදි නැහැ. ඉතින් අපිට සන්රූෆ් එකක් ලබා ගන්න පුළුවන්. මම කිව්වා අපිට ඔප්ට් කරන්න පුළුවන් කියලා. ඉතින් මේකේ සන්රූෆ් එක අපිට බලා ගන්න හම්බෙන්නේ නැහැ. හැබැයි මේ වාහනේදී අපිට සන්රූෆ් එක පවා ලබා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් අපිට වැනිටි මිරර්ස් හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපේ සන්ග්ලාස් එක දාගන්න පුළුවන් තැනක් තියෙනවා. ඊට අමතරව මෙන්න මේ වගේ අපිට රීඩින් ලයිට්ස් එහෙම නැත්නම් ලයිට්ස් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මාර කිව්වා වගේ බොහොම ලේසියෙන් බොහොම සරල විදිහට හැමදේම තියෙන විදිහේ වාහනයක්. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටික තමයි අපිට මේන්ලිම කතා කරන් තියෙන. අපි ටක් ගාලා පිටිපස්සට ඔහොමම පනිමු. ඉතින් ඉස්සරහට සාපේක්ෂව පිටිපස්සෙන් සෑහෙන හොඳ ලෙග් රූම් එකක් තියෙනවා. මම අර කිව්වා වගේ පොඩ්ඩක් සාපේක්ෂව ටිකක් වැඩිපුර ඉස්සරහට අරගෙන තියෙන සීට් පොසිෂන් එක තමයි දැන් තියෙන්නේ. හැබැයි අපිට මෙන්න මේ වගේ බොහොම ලේසි කම්ෆර්ටබල් සීට් පොසිෂන් එකකට බොහොම ලේසියෙන් ගන්න ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම හොඳ ලෙග් රූම් එකක් තියෙනවා. සෑහෙන හොඳ හෙඩ් රූම් එකක් අපිට හම්බෙලා තියෙනවා. ග්‍රැබ් හැන්ඩල් එක තියෙනවා. අපිට පවර් වින්ඩෝස් වලට අදාළ කරන ඒ බටන්ස් ටික තියෙනවා. ඒ වගේම ඉස්සරහට සාපේක්ෂව සෑහෙන හොඳ ඩෝර් බින්ස් අපිට පිටිපස්සේ බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේකේදී අපිට ටිෂු පැක් එකක් ලොකු වතුර බෝතලයක් ඒ වගේම තවත් මොනවා හරි කැමති දෙයක් ඔයාලට දාගන්න පුළුවන් වෙන විදිහට තියෙනවා. ඒ වගේම මෙන්න මේ වගේ තවත් අපිට පොකට්ස් දෙකක් හම්බෙලා තියෙනවා. වගේ ෆයිල් එකක් මොනවා වගේ ඒ වගේ දෙයක් දාගන්න පුළුවන් විදිහට. ඉතින් මේ වාහනේ ෆ්‍රන්ට් වීල් ඒ හින්දා ලොකු මේකක් අපිට බලාගන්න ලම්පයක් මුදිරින් බලාගන්න ඕන වෙන්නේ නැහැ. ඉතින් හතරෙන් නැත්නම් පස් දෙනෙක්ට බොහොම සරලව පහසුවෙන් ලේසියෙන් කිසිම වෑයමක් ලොකු වෑයමක් දාන්න නැතුව අපිට යන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් හතර දෙනෙක් යන වෙලාවට කප් හෝල්ඩර්ස් දෙකක් එක්ක මෙන්න මේ වගේ ආම්රෙස්ට් එකකුත් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව වාහනේ කම්ෆර්ට් එක ගත්තොත් එහෙනම් සාමාන්‍යයෙන් මේ බජට් එකේ යන වාහනත් එක්ක සලකා බලනකොට සෑහෙන හොඳ කම්ෆර්ට් එකක් තියෙනවා. ඉතින් අපි බලමු වාහනේ ඩ්‍රයිව් කරනකොට මොන වගේද මේ වාහනේ එක්ස්පීරියන්ස් එක වෙන්නේ කියලා. හරි දැන් අපිට වාහනේ ඩ්‍රයිව් ටෙස්ට් කරලා බලන්න තමයි තියෙන්නේ. ඉතින් අර මේ ඩීසල් වාහනයකින් එන්න ඕන ඒ සද්ද බද්ද ටික ඉතින් සද්ද බද්ද කියන්නේ මේ එන්ජින් එකේ සද්ද අපිට හොඳට ඇතුළට එනවා. ඉතින් මම අර කිව්වා වගේ මේ ස්ටික් ඩ්‍රයිව් කරන්න ආසෙක් කෙනෙක්ට සාමාන්‍යයෙන් අර
එදිනෙදා අපි බලාපොරොත්තු වෙන වැඩ ටිකක සාමාන්‍යයෙන් හොඳින් කරගන්න පුළුවන්කමත් එක්කම පොඩ්ඩක් අර මේ ඇඟට දැනෙන්න යන එකට ගැලපෙන විදිහේ හොඳ වාහනයක් ඉදලා අනිවාර්යයෙන්ම මේ ටූටෝන් එක අපිට අඳුනලා දෙන්න පුළුවන්. ඉතින් මේ සාමාන්‍යයෙන් මේ ක්‍රොස්ஓවර් එකක් කිව්වම අපි බලාපොරොත්තු වෙනවානේ එදිනෙදා වැඩ කටයුතු ටික ගන්නවා වගේම අර ඕන තැනක ටිකක් දඩම් බඩම් ගාලා දාගෙන යන්න. ඉතින් ඒකට හරියන පොඩ්ඩක් ඒ වගේම පාරක තමයි මම මේ ඉන්නේ. ඒ කියන්නේ ලොකුම බලවත් තියෙන පාරක නෙමෙයි. හැබැයි මම සාමාන්‍ය වලකින් උනත් දැම්මට අර මේ වාහනේදී මට එහෙම ලොකු අමාරුවක් මේ නැත්තම් මේක අම්බෝ මේක තේරෙනවනේ අප්පා ඇඟට දැනෙනවනේ ඒ වගේ දෙයක් ඇත්තටම කිව්වොත් අපිට මේ තේරෙන්නේ නැති තරමට මේ ඉතින් අපිට සෑහෙන හොඳ වයිඩ් වින්ඩ් ස්ක්‍රීන් එකක් හම්බෙලා තිනවා. ඉතින් හොඳ මේ පෙනුමක් අපිට අවශ්‍ය කරන විදිහේ ඒකට ගැලපෙන විදිහට ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් අපි බලමු වාහනේ මේ හරව ගන්නකොට මේ කොහොමද කියලා. මම ටිකක් සාමාන්‍යයෙන් ලොකු මේ හම්ප් එකක් තියෙන තැනකත් එක්කම තමයි මම මේ දාන්නේ. හරි ඉතින් අර මම රිවර්ස් එක දාන්න ඕනේ කිව්වේ මෙහෙම ඇඟිලි දෙකෙන් උස්සලා එහෙට දාන්න තමයි තියෙන්නේ. ඉතින් මේ ක්ලච් එක මේ සාමාන්‍යයෙන් ඔය මේ මැනුවල් වාහනවල අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ ඔය ක්ලච් එක පාග ඉන්න ඕනේ, ක්ලච් බැලන්ස් කරන්න ඕනේ එහෙමනේ. ඉතින් සාමාන්‍යයෙන් අපි මේ මැනුවල් වාහන පදිනකොට ඕනම වෙලාවක දැන් සාමාන්‍යයෙන් දැන් මම වුණත් මේ මැනුවල් වාහන වැඩිය පදින්න නැත්නම් කොහොමද මුල් ටිකක් සාමාන්‍ය කිලෝමීටර් දෙකක් විතර ගියන් පස්සේ තමයි ක්ලච් එක කොතනද තියෙන්නේ මොන වගේද පදින්න ඕනේ කියන එක හරියටම තේරෙන්නේ. හැබැයි මේ වාහනේදී පොඩ්ඩක් අර වම් කකුලට දැනෙනවා තමයි. හැබැයි අපි දැන් ඕගොල්ලෝ අපේ ඩිෆෙන්ඩර් එකේ වීඩියෝ එක බලුවානේ. ඒකෙත් ඕනනම් ලින්ක් එක මම මෙතන දාන්නම්. ඉතින් ඒකේ වගේ තද එහෙම නැහැ. හැබැයි ඉතින් අර බොහොම අපේ අර මේ එදිනෙදා වැඩ කටයුතු වලට මේ ගැලපෙන විදිහට ලස්සනට අපිට දාගෙන ගියර් ටික මාරු කරගෙන බොහොම කම්ෆර්ටබල් යන විදිහට අපේ ගමන් ටික ය아가න්න හැකියාවක් මේ වාහනේට හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ ඔන්න ඔය වගේ දේවල් ටික තමයි අපිට වාහනේ ඩ්‍රයිවිං ගැන අත්‍තරම කිව්වොත් කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ සාමාන්‍ය සේෆ්ටි පැත්තෙන් ගත්තාම ඉතින් අපිට එයාබැග්ස් හම්බෙලා තියෙනවා. ඉතින් අනිත් අවශ්‍ය කරන සාමාන්‍ය මේ වගේ වාහනයක තියෙන අනික සවුත් කොරියන් වාහනවල අපි සාමාන්‍යයෙන් අර ලංකාවේ මාකට් එකේදී පොඩ්ඩක් ලොකුවට හිතලා බැලුවේ නැති වුණාට වැඩි ලොකු තැනක් හම්බෙන්නේ නැති වුණාට ඇත්තටම හම්බ වෙන්න සහ නැත්නම් අර ප්‍රොඩක්ෂන් ක්වොලිටි එකත් එක්ක ගත්තාම ලංකාවේ මාකට් එකට සෑහෙන වටිනාකමක් ගැට් කරන්න පුළුවන් වෙන විදිහේ වාහන මොඩල්ස් කීපයක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒ වලින් තවත් එක හොඳ වාහනයක් විදිහට අනිවාර්යයෙන්ම මේ ටූසෝන් එක අපිට අඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මෙන්න මේ වාහන ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා Priya7 අපේ YouTube channel එකෙන් අපි හැමතිස්සෙම ඔයගොල්ලන්ට එක එක විදිහේ වාහන අරගෙන එනවා. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි ලබන සතියේ හම්බ වෙනකන් අපි අදට ගිහින් දෙන්න මේ ඔයගොල්ලන්ගේ වාහන සිහිනය සැබෑ කරන ලංකාවේ එකම සෙවන Priya7 සමගි මම නිපුල් දෙවින්ද.